සුබ දවසක් වේවා සියලු දෙනාට. අද අපි කතා කරන්නේ දෙබ්දුන් සුචි ගැන. ගොඩක් ළමයට මේක මේ ප්‍රශ්නෙට උත්තර ලියා ගන්න ගියාම පොඩ්ඩක් පැටලෙන ස්වභාවයක් තියෙනවා. ඒ පැටලෙන ගතිය නැති වෙන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි කියලා දෙන්න යන්නේ. එතකොට සිද්ධාන්ත ගොඩක් මතක් කරන්නේ නැහැ මේකේ. ජීවීන් ටික දිහා බලලා ජීවීන් ටික ලස්සනට කොහොමද මේ තැන් වලට බෙදාගන්නේ කියන එක විතරයි කියලා දෙන්න යන්නේ. එතකොට විනාඩි 10ක් වගේ කාලයක් යයි මේ වීඩියෝ එකට. මම කියනවා අනිවාර්යෙන් හැමෝටම මේ වීඩියෝ එක බලන්න කියලා. එතකොට ඔයාලට වැදගත් දෙයක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. එතකොට දෙබ්දුන් සුචියක් කියන්නේ මුලින්ම මොකක්ද කියලා බලන්න. දෙබ්දුන් සුචියක් කියන්නේ ජීවින් කාණ්ඩගත කිරීමට හරි ජීවින් හඳුනා ගැනීමට හරි පාවිච්චි කරන මේ සුචි වර්ගයක් තමයි දෙබ්දුන් සුචි කියන්නේ. ඒතකොට සුචි ආකාර ගොඩක් තිබ්බට දෙබ්දුන් සුචිය තමයි සාමාන්‍යයෙන් බහුලවම පාවිච්චි කරන්නේ. ඒතකොට අපි බලමු මේ කොහොමද මෙන්න මේ දෙබ්දුන් සුචිය ඔයාගේ මේ සම්පත් පොතේ දීලා තියෙන දෙබ්දුන් සුචිය කොහොමද මේ කාණ්ඩගත කරගන්නේ කියලා ඉස්සෙල්ලා. එතකොට පොඩි තැන ඉඳන් පටන් අරගෙන අපි 2020 ආපු ප්‍රශ්න සාකච්ඡා කරමු. ඒතකොට ඔයාලට සාමාන්‍යයෙන් දෙයක් කරගන්න පුළුවන්. හරි. එහෙනම් මෙහෙමයි මේක දීලා තියෙන්නේ කාව සමනලයා ගෙමැස්ස කුරුමිනිය කියලා සතුන් ටිකක් දීලා තියෙනවා. ඒ සතුන් ටික මෙන්න මේ කියන තැන් වලට දාන්න තමයි තියෙන්නේ. හරි. එතකොට මුලින්ම ඔයා මේ දෙබ්දුන් සුචියක කරන්න ඕන. මෙන්න මේකේ සතු ටිකක් ආවට පස්සේ ඒ ටික ඔයා ලේබල් කරගන්න ඕන. A B C D කියලා. හරිද? ඊට පස්සේ ඔයා මේ පැත්තකට යනවා. පේපරේ දැන් මෙහෙමනේ තියෙන්නේ. පේපරේ හරි කටුවැඩ කොලේ හරි මෙහෙම පැත්තකට හරි ගිහිල්ලා A B C D කියලා මේ ටික දාගන්න. ඊට පස්සේ කොහොමත් මෙන්න මේ කියන සතුන් ටික මුලින්ම බෙදෙන්න ගන්න මෙන්න මේ පළවෙනි කියන නිර්ණායකයෙන් පියාපත් සහිත සහ රහිත කියන එකෙන්. ඊට පස්සේ ආ මොකද්ද කරන්නේ මෙන්න මෙහෙම ඇවිල්ලා මේක දෙකකට බෙදා ගන්නවා මෙහෙම පියාපත් සහිත පළවෙනි ඔප්ෂන් එක මෙන්න මම මෙතන එක දානවා එක කියන්නේ මොකද්ද පළවෙනි ඔප්ෂන් එකේදී මෙන්න මේ කියන සතුන් බෙදනවා පියාපත් සහිත සහ රහිත කියන එක තමයි මෙන්න මේ එක දාලා මම කියන්නේ හරිද ඔන්න බලන්න පියාපත් සහිත කියන එකට මම හරියට දානවා පියාපත් රහිත කියන එකට මම වැරදි ලකුණක් දානවා ඒ කියන්නේ මේක මම කියන්න දෙන්නේ අර වේගෙන් කරන්න බෑ මේක අපි ගොඩක් වෙලා අරගෙන කරන්න බෑ ඒක නිසා තමයි මම මේ හරි වැරදි ලකුණ දාන්නේ හරිද එතකොට පියාපත් සහිත කට්ටිය කවුද? පියාපත් සහිත වෙන්නේ මෙතන සමනලයා ගෙමැස්ස කුරුමිනිය. හරිද? BCD නේ. එහෙනම් ඔන්න පියාපත් සහිත කට්ටිය BCD. පියාපත් රහිත එක්කෙනා කවුද? කාවනේ. කාවට පියාපත් නැහැ. එහෙනම් D A නේ කාව කියන්නේ. එතකොට A මෙතන තනි වෙනවා. ඊට පස්සේ බලන්න මේක දිහා දැන් බලන්න මොකද්ද වෙන්නේ කියලා. හරිද? දැන් මෙහෙම දාගත්ත BCD කට්ටිය. ඊට පස්සේ මෙන්න මේක කියන කට්ටිය මෙන්න මේ පියාපත් තියෙන කට්ටිය දෙකටද තුනටද යනවා. සාමාන්‍යයෙන් මෙහෙමයි මේ මේක මෙහෙම තුනට ගිහිල්ලා ආයේ මේක දෙකට එන්නේ නැහනේ. සාමාන්‍යයෙන් දෙකට ගිහිල්ලා තමයි තුනට යන්නේ. හරිද? අපි ඉස්සෙල්ලා දෙකට දාගෙන බලමු මේක එහෙම යනවද කියලා. හරි? ඔන්න පියාපත් සහිත කට්ටිය මම ගන්නවා දෙවෙනි එකට යනවා කියලා. දෙවෙනි ඔප්ෂන් එකට යනවා කියලා පෙන්නන්න මම දෙක දාගත්තා. දෙකේදී මේ කට්ටිය කොහොමද බෙදෙන්නේ කියලා බලන්න. දෙකේදී මේ කට්ටිය පියාපත් යුගල් දෙකක් තියෙන කට්ටියයි යුගල් දෙකක් නැති කට්ටියයි. හරිද? යුගල් දෙකක් නැත. ඒතකොට යුගල් දෙකක් තියෙන කට්ටිය කවුද එන්නේ මේක දිහා බලුවම? යුගල් දෙකක් තියෙන්නේ ඔයා දන්නවා සමනලයට සහ කුරුමිනියට තමයි යුගල් දෙකක් තියෙන්නේ. හරිද? එතකොට සමනලය සහ කුරුමිනිය කියන්නේ BC. හරි? ඊට පස්සේ යුගල් දෙකක් නැති එක්කෙනා කවුද? ගෙමැස්ස. සෝරි මෙතන BD. යුගල් දෙකක් නැති එක්කෙනා ගෙමැස්ස. එතෙන්ට එනවා C. හරි? ඊට පස්සේ මේ ඉතුරු වෙන දෙන්න කොහොමද බෙදා ගන්න යන්නේ අපිට ඉතුරු වෙලා තියෙන කොහොමද 3නේ. දාන්න තියෙන 3 තුනට දාලා බලමු. මොකක්ද වෙන්නේ කියලා. තුනේදී අපි මේ කට්ටිය බෙදනවා මෙන්න තුන දැම්මා තුන්වෙනි ඔප්ෂන් එකේදී ශුන්ඩාවක් ඇත ශුන්ඩාවක් නැත හරිද එතකොට ශුන්ඩාවක් තියෙන සමනලයට විතරයි ඒක අපි කොහොමද දන්නවා මෙතන B සහ D නේ ඇවිල්ලා තියෙන්නේ එතකොට සමනලය B එතකොට ඔන්න ශුන්ඩාවක් තියෙන එක්කෙනා B ශුන්ඩාවක් නැති එක්කෙනා D හරිනේ එතකොට අන්තිමේදී ජීවීන් ඔක්කොම තනි වෙලා තියෙ නේද අන්තිමේදී ජීවීන් හැම ජීවියෙම තනි වෙලා තියෙයි කොතනකදී හරි එතකොට මේ දෙබ්දුන් සුචියත් අවුලන්නේ ලස්සනට බෙදලා තාව. හරිද? දැන් අපිට උත්තර ටික දාන්න තියෙන මේක දිහා බලාගෙන. දැන් උඩ ඉඳන් එන්න. උඩ ඉඳන් ABCD ආව මෙන්න දැන් පියාපත් තියෙන කට්ටිය මුලින්ම ගත්තා. පියාපත් තියෙන කට්ටිය කොහෙද කියලා තියෙන දෙකට. එහෙනම් පියාපත් සහිත කට්ටිය දානවා දෙක. ඊට පස්සේ පියාපත් නැති එක්කෙනා කවුද? A විතරයි ඉතුරු තියෙන්නේ. A කියන්නේ කවුද? කාව. හරිද? ඊට පස්සේ දෙවෙනි ඔප්ෂන් එක මෙන්න දෙවෙනි ඔප්ෂන් එක මෙන්න දෙක මෙන්න දෙක. දෙවෙනි ඔප්ෂන් එකෙදිත් බෙදලා තියෙන යුගල් දෙකක් තියෙන කට්ටිය යුගල් දෙකක් නැති කට්ටිය. යුගල් දෙකක් තියෙන කට්ටිය කොහෙද ගිහිල්ලා තියෙන්නේ? තුනට නේද මේ? යුගල් දෙකක් තියෙන කට්ටිය ගිහලා තියෙන්නේ තුනට. අන්න තුන දැම්මා. හරි. ඊට පස්සේ යුගල් දෙකක් නැති කට්ටිය මොකක්ද වෙලා තියෙන්නේ? C. යුගල් දෙකක් නැති වෙලා තියෙන්නේ C ඊට C කියන්නේ කවුද? ගෙමැස්ස. ඔන්න ගෙමැස්ස. ගෙමැස්ස දැම්මා. හරි. ඊට පස්සේ තුනට ගියේ කවුද? තුනට ගියේ දෙකේ කට්ටිය. මෙන්න තුනට ගියා. තුනේදී මොකක්ද වෙලා තියෙන්නේ? ශුන්ඩාවක් තියෙන විදිහයි ශුන්ඩාවක් නැති විදිහයි බෙදලා තියෙන්නේ. ශුන්ඩාවක් තියෙන්නේ කාටද? B ටනේ ශුන්ඩාවක් තියෙන්නේ. B කියන්නේ කවුද? සමනලය. ඔන්න සමනලය මෙතනින් දැම්මා. ශුන්ඩාවක් නැත්තේ කාටද බලන්න ශුන්ඩාවක් නැත්තේ D ට D කියන්නේ කවුද කුරුමිනිය හරිද ඔන්න ඔහොම තමයි එතකොට දෙබ්දුන් සුචිය සාමාන්‍යයෙන් කරගන්නේ
ආය මං ඔන්න මුලින් ඉඳන් කියන කොහොමද මුලින්ම අපි පියවර ටික වෙන්නේ ජීවින් ටික යටින් මෙහෙම දාගත්තා ඉංග්‍රීසි අකුරු ටික හරිද ඊට පස්සේ මෙතනින් මේක දාගත්තා කොහොමත් පළවෙනි එකකින් තමයි මේ කට්ටිය බෙදන්න ගන්න. එතකොට පළවෙනි එකෙන් මේ කට්ටිය දෙපැත්තකට බෙදෙනවා පියාපත් සහිත කට්ටිය පියාපත් රහිත කට්ටිය. පියාපත් සහිත කට්ටිය වෙන්නේ කවුද? මෙන්න මේ තුන් දෙනා. එතකොට මේ තුන් දෙනාගේ BCD එක ලිව්ව මෙතන. පියාපත් රහිත එක්කෙනා කාව ලිව්ව මෙතනින් එයා තනි කරා එතනින් එයාගේ කතාව ඉවරයි. ඊට පස්සේ පියාපත් සහිත කට්ටිය කොහොමද යන්නේ? ඊට පස්සේ දෙකට හරි තුනට හරි යන්න පුළුවන් සාමාන්‍යයෙන් මුලින් උඩින් ඉඳන් යටට බෙදීගෙන තමයි යන්නේ. හරිද? ඒක නිසා දෙක දාලා බැලුවා මේක හරියනවද කියලා. දෙක දැම්මට පස්සේ මේ මොකක්ද දෙන්නේ? පියාපත් සහිත කට්ටිය දෙකට ගියා. දෙකේදී මේ කට්ටිය යුගල් දෙකක් තියෙන කට්ටිය යුගල් දෙකක් නැති විදිහට බෙදුවා. හරිද? ඒතර යුගල් දෙකක් තියෙන කට්ටිය උනේ BD, යුගල් දෙකක් නැති උනේ C ට. C කියන්නේ කවුද? ගෙමෙස්ස. ඉතින් එහාට එයා බෙදන්න ඕනේ නැහැ නේ. ඊට පස්සේ මේ දෙන්න තමයි බෙදන්න තියෙන්නේ. ඒ කියන්නේ දෙන්නට වඩා ඉන්නම් කට්ටිය තමයි දෙක හරි දෙකට වඩා කට්ටිය හරි සෙට් වුණොත් තමයි අර දෙකට බෙදි බෙදි යන්නේ. හරි? ඒක යුගල් දෙකක් තියෙන BD කොහෙටද ගියේ? BD ගියා තුන්වෙනි එකට. තුන්වෙනි එකේදී කට්ටිය බෙදුවා ෂුන්ඩාවක් තියෙන කට්ටිය ෂුන්ඩාවක් නැති කට්ටිය. ෂුන්ඩාවක් තියෙන කාටද සමනලයට ෂුන්ඩාවක් නැත්තේ කුරුමිනියට. හරි? එහෙම තමයි ඔක බෙදෙන්නේ. බලන්න හරිද කියලා. ඊළඟට අපි නෝ 2020 උසස් පෙළ විභාගයේදී ආපු මෙන්න මේ දෙබ්දුන් සූචිය කොහොමද ලියාගන්නේ කියලා බලන්න. හරිද? අර දැන් කලින් කියලා දුන්න උදාහරණේ නීති ටිකත් මතකයි. ඒකේ පියවර ටිකත් මතකයි. දැන් ඒ ටිකත් ඔළුවේ තියාගෙන බලමු මේක බෙදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මොකද්ද කරන්න ඕන? මේ දීලා තියෙන කොහොමද ප්‍රොටිස්ටා රාජධානිය ඉන්නේ. එතකොට මේකේ ඔන්න මං කලින් පළවෙනි පියවර විදිහට මේ කට්ටිය ලේබල් කරගන්නවා A B C D E F කියලා. හරිද? දැන් එතකොට කොහොමද පළවෙනි මේක දැන් පැත්තකින් මම ලියා ගන්නවා A B C D E F කියලා. හරිද? ඊට පස්සේ කොහොමද පළවෙනි එකේදී මේ කට්ටිය බෙදලා දෙන්නේ කොහොමද? පළවෙනි එකේ ඔන්න එක දැම්මා. සෛල බිත්තිය ඇත සෛල බිත්තිය නැත. හරි? සෛල බිත්තිය තියෙන කාටද කියලා මෙහෙමයි. දැන් මේ ප්‍රශ්නේ කරද්දී ඔයාලට අර පොඩ්ඩක් මතකයක් තියෙන්න ඕන ඇත්තටම. හරි? ඒ කියන්නේ මේ ජීවීන් ගැන ලක්ෂණ ගැන මතකයක් තියෙන්න ඕන. අර ලක්ෂණ ගැන මතකයක් තියෙන කෙනෙක්ට මේක වර්ධින්න නැතුව කරන විදිය තමයි මම කියලා දෙන්න යන්නේ. හරි? දැන් ඒතර සෛල බිත්තිය තියෙන කාටද? සෛල බිත්තිය තියෙන අර පොඩ්ඩක් අර නිකන් ඒ ප්‍රොටිස්ටා රාජධානියේ ඉඳපු ශාක වගේ පේනුණු කට්ටිය නේද? සෛල බිත්තිය මෙන්න මේ කට්ටියට තිබ්බේ නෑ නේද? යුග්ලිනා පැරමීසියම් ඇමීබා කියන තුන් දෙනාට තිබ්බේ නෑ සෛල බිත්තිය. හරි? එතකොට ඔන්න සෛල බිත්තිය තියෙන කට්ටිය වෙන්නේ මෙන්න මේ ටික ඇත්තටම. ඒ කට්ටිය පිළිවෙලටම දීලා තින්නේ. සෛල බිත්තිය තියෙන්නේ D E F ට. හරිද? සෛල බිත්තිය නැත්තේ කාටද? A B C ට. හරි? ඔන්න ඊළඟට එන ප්‍රශ්නේ තමයි දෙකට යන්නේ කවුද? තුනට යන්නේ කවුද කියන එක. හරි දෙකට තුනට හතරට පහට වේවා. මෙතන මෙයා යන්නේ කොහෙටද? මෙයා යන්නේ කොහෙටද? හරිද? ඔන්න ඕක තමයි පොඩ්ඩක් ලියා ගන්න ඕන අපි. දැන් බලනවා ඊළඟට තියෙන මොකද්ද දෙවෙනි එකේ තියෙන බහුසෛලික ඒකසෛලික. ඔයාලට මතක් වෙනව නේද මෙහෙම කතාවක්. ඩයටම ඒකසෛලික නේද? ඩයටම ඒකසෛලික නම් ඔන්න ඩයටම තියෙන කොහෙද බලන්නකො. ඩයටම තියෙන මෙතන. F නේ ඩයටම. F තියෙන්නේ මෙතන. එහෙනම් මෙන්න මේ සෙට් එක අපිට දෙකට දාත හැකි නේද? මේ සෛල බිත්තිය තියෙන සෙට් එක දෙකට යවත හැකි නේද? එහෙනම් බලමු එහෙම දෙකට යවලා බෙදෙනවද කියලා. ඔන්න දෙකට යවුවා. දෙකට යවුවට පස්සේ කොහොමද එන්නේ? බහුසෛලිකයි ඒකසෛලිකයි. හරි? මම ලොකුවට ලියන්න යන්නේ නැහැ. එතකොට ඒකසෛලික වෙන්නේ කවුද? ඩයටම. ඩයටම කියන්නේ F. F මෙතන තිය අවුලක් නැහැ. ඔන්න මම F එක මෙතනින් ලිව්වා. ඒතර ඉතුරු දෙන්න කවුද? D සහ E. ඔන්න D සහ E මෙතෙන්ට එනවා. හරි? හරි. දැන් ඕක කොහොම තියලා බලමු ඊළඟට තියෙන මොකක්ද කියලා. ඊළඟට තියෙන වායු පරිඋත්ප්ලාවක. වායු පරිඋත්ප්ලාවක තිබ්බේ කාටද? වායු පරිඋත්ප්ලාවක තිබ්බේ සාගසම්ට නේද? දැන් බලන්න සාගසම් ඉන්නේ කොහෙද කියලා අපේ. සාගසම් කියන්නේ E. E ඉන්නේ මෙතන. එහෙනම් අවුලක් නැහැ නේද? අපි මෙතනින් මේක බෙදමු නේද? මෙන්න මේ දෙන්න යමු නේද තුනට. අවුලක් නැහැනේ. ඔන්න එහෙනම් ඒක යවන තුනට. ඔන්න බහුසෛලික සෙට් එක යව තුනට. මොකක්ද වෙන්නේ? වායු පරිඋත්ප්ලාවක ඇත උත්ප්ලාවක නැත. හරිද? උත්ප්ලාවක තියෙන කෙනා කවුද? සාගසම්. සාගසම්ගේ ලේබල් එක මොකද්ද? E. E මෙතන තිය අවුලක් නැහැ. E දැම්ම මෙතෙන්ට. උත්ප්ලාවක නැති කෙනා D. D දැම්ම මෙතෙන්ට. හරි? ඊට පස්සේ අපිට ඉතුරු වෙන්නේ මෙන්න මේ කියන සෙට් එක. සෛල බිත්ති නැති කට්ටිය ඊළඟට ඉතුරු වෙන්නේ. ඊට පස්සේ සෛල බිත්ති නැති කට්ටිය ඉතුරු වෙනවා. දැන් දෙක තුන පිරුණානේ කොහොමද? ඒ ටිකේ අවුලක් නැතුව පිරුණා. ඊට පස්සේ යවන්න කොහොමත් මේ කට්ටිය යවන්න තියෙන හතරට. ওই සෛල බිත්ති නැති කට්ටිය කොහොමද අපි කතා කරන්නේ නේද? ජවිකාවක් තියෙනවා කියලා. ජවිකාවක් තියෙනවා කියලා අපි කතා කරන්නේ නේද සෛල බිත්ති නැති කට්ටියට. يعني යුග්ලිනා පැරමීසියම් ඇමීබට ඒ කට්ටිය අතර නේද අපි අර ජවිකාව කියන කතාව කතා කරේ. මෙන්න මේ ටිකේ නෙමෙයිනේ කතා කරේ. එතකොට එහෙනම් මේකට යවන්න ඕන හතරට යවන්න ඕන මෙන්න මේ සෛල බිත්ති නැති කට්ටිය. එහෙනම් මම ABC කියන කට්ටිය යවන හතරට චවිකාව ඇත චවිකාව නැත. චවිකාව ඇත චවිකාව නැත. චවිකාව තියෙන්නේ කාටද? චවිකාව තියෙන්නේ ඇත්තටම මේ යුග්ලිනාටයි පැරමීසියම්ටයි. හරිද? ඒ දෙනගේ අංකය මොකද්ද? AB. එහෙනම් මම මෙතන දානවා AB. හරි?
චවිකාව නැත්තේ කාටද? Cට. හරි. ඊට පස්සේ කොහොමත් මේ දෙන්න. AB කොහොමද බෙදාගන්නේ? AB බෙදාගන්න කොහොමත් තව ඉතුරු වෙලා නැහැ නේ ඔප්ෂන් එක. පහට තමයි යන්න ඕන. හරිද? ඒතර පක්ෂම ඇත නැත කියන්නේ කොහොමත් ඒ කට්ටිය බෙදන්න වෙන්නේ. ඔන්න ඒ දෙන්න යවනවා මම පක්ෂම ඇත පක්ෂම නැත එකට. පක්ෂම ඇත පක්ෂම නැත. පක්ෂම තියෙන්නේ කාටද? පක්ෂම තිබ්බේ මතකද පැරමීසියම්ට නේද? එතකොට B ට එන්නේ පැරමීසියම්. ඒ කියන්නේ B නේ. එතකොට පක්ෂම නැති එක්කෙනා කවුද? A නේ. යුග්ලිනාට පක්ෂම නැහැ. එතකොට A එනවා මෙතෙන්ට. A තමයි මෙතෙන්ට එන්නේ. හරි. දැන් ඔන්න ඕක දිහා බලගෙන අපිට මේක පුරවන්න තියෙනවා. ඔන්න බලන්න පුරවන විදිය. ඔන්න දැන් අපිට තියෙන ඊළඟට මෙන්න මේ කියන අපේ මේක දිහා බලාගෙන මේක පුරවන්න. මේක පුරවල විතර බලමු මේ වැඩේ හරියට වුණාද කියලා. හරි. එතකොට කොහොමද දැන් එකට ගියා. එකේදී මේ දෙක බෙදලා තියෙන්නේ මෙන්න මෙහෙම සෛල බිත්ති තියෙන කට්ටිය සෛල බිත්ති නැති කට්ටිය. එතකොට සෛල බිත්ති තියෙන කට්ටිය කියලා තියෙන්නේ දෙකට. ඔන්න සෛල බිත්ති තියෙන කට්ටිය. ඒ කට්ටිය කියලා තියෙන්නේ දෙකට. සෛල බිත්ති නැති කට්ටිය බලන්න. ඒ කට්ටිය කියලා තියෙන්නේ හතරට. හරි. ඊට පස්සේ බලන්න දෙක තියෙන කොතනද බලන්න. දෙක තියෙන්නේ මෙතන මේ. දෙක තියෙනවා. දෙකේ බහුසෛලිකය බලන්න කියලා තියෙන්නේ 3ට. ඔන්න මම 3 දැම්ම මෙතන. ඒක සෛලිකයක බලන්න. ඒක සෛලිකයක ඉතුරු තියෙන F. F කියන්නේ කවුද? F කියන්නේ ඩයටම්. ඩයටම් කියන ලිව්වා මෙතන. හරි. ඊට පස්සේ බලන්න වායු පිරි උත්ප්ලාවක ඇත. 3නේ. තුන්වෙනි ඔප්ෂන් එක කොහෙද තියෙන්නේ? තුන්වෙනි ඔප්ෂන් එක තියෙන්නේ මෙතන. වායු පිරි උත්ප්ලාවක තියෙන කාටද? E ට. E කියන්නේ කවුද? සාගසම්. හරි. එතකොට සාගසම් කියලා මේක විද්‍යාත්මක නාමයක් නිසා ඒක යටින් ඉරක් අඳින්න ඕන. ඊට පස්සේ වායු පිරි උත්ප්ලාවක නැත්තේ කාටද බලන්න. උත්ප්ලාවක නැත්තේ D ට. D කියන්නේ කවුද? උල්වට. හරි. ඊට පස්සේ ජවිකාව ඇත. හතරවෙනි ඔප්ෂන් එකනේ. මේ බලන්න මෙතන සෛල බිත්ති නැති කට්ටිය තමයි හතරට ගියේ. නේ? සෛල බිත්ති නැති කට්ටිය හතරට ආවා. හතරේ ඉන්නේ කවුද බලන්න. හතරේ ජවිකාව තියෙන කට්ටිය ගිහිල්ලා තියෙනවා. අපි මෙන්න අංක පොඩ්ඩක් මෙතන දාලා නැහැ. ජවිකාව තියෙන කට්ටිය ගිහිල්ලා තියෙන පහට. මේ මේක මම දාලා නැහැ. ජවිකාව තියෙන කට්ටිය යන කොහෙද? පහට. ජවිකාව නැති කට්ටිය කොහෙද ගිහිල්ලා තියෙන්නේ? C. C කියන්නේ කවුද? ඇමීබා. හරි. ඊට පස්සේ පහට ගියේ කවුද? මේ සෙට් එකේ පහට ගියේ. පහේදී මේ කට්ටිය බෙදෙන්නේ පක්ෂම ඇත පක්ෂම නැත. පක්ෂම තියෙන්නේ B ට. B කියන්නේ කවුද? පැරමීසියම්. ඒතකොට ඉතුරු වෙන එක්කෙනා කවුද? A. A කියන්නේ කවුද? යුග්ලිනා. හරි. දැන් අර නිකන් තනි වෙන උත්තර දිහා බැලුවොත් මේක පොඩ්ඩක් අපි මේක හරියට කරාද කියලා බලන්න විදියකුත් තියෙනවා ඕන්න. මේක හරියටම හරි ගියාද කියලා බලන්න සාමාන්‍යයෙන් මෙහෙම බලන්න පුළුවන් අපිට මේ. දැන් මේ ජීවින් තනි වෙන තැනක් තියෙන්නේ. ජීවින් තනි වෙන තැන් වලදී පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ඒක සෛලික වෙන්නේ කවුද? ඩයටම්. හරිනේ. වායු පිරි උත්ප්ලාවක තියෙන කාටද? සාගසම් වලට. වායු පිරි උත්ප්ලාවක උල්වට නැහැ. ඒකත් හරි. එහෙනම් චවිකාව ඇමීබට නැහැ. ඒකත් හරි. පක්ෂම තියෙන පැරමීසියම්ට පක්ෂම නැත්තේ යුග්ලිනාට. එහෙනම් මේක හරියට බෙදලා තියෙන කියන එකට ඔන්න ඕකෙනුත් අපිට පොඩ්ඩක් මේ ආයෙ තහවුරු කරගන්න පුළුවන්. එතකොට මතකයි කොහොමද මේක කරන්න කියලා. ජීවින් ටික මෙහෙම අංක කරගත්තා මෙහෙම දැම්මා. ඊට පස්සේ මේක කොහොමත් පළවෙනි එකේ මේ කට්ටිය බෙදෙන 1 කියලා දැම්මා. මෙතනින් මේ කට්ටිය බෙදුවා සෛල බිත්ති තියෙන සෛල බිත්ති නැති. ඊට පස්සේ තමයි අපිට ප්‍රශ්නේ එන්නේ මේක මේ කට්ටිය යන්නේ කොහෙටද කියලා. හරිද? ඊට පස්සේ පොඩ්ඩක් ජීවින් දිහාත් බලමු. ජීවින් දිහා බලුවාට පස්සේ කවුද ඉන්නේ? මෙන්න මේ සෙට් එක තමයි ඉන්නේ සෛල බිත්ති නැති කට්ටිය. මේ කට්ටියක ඊට පස්සේ මේ කට්ටිය දිහා බලලා අපි මේකත් කියනවා. මේක කියවද්දී ඒක සෛලික කියද්දී අපිට පොඩ්ඩක් මතක් වෙන්න ඕන ඩයටම නේද ඒක සෛලික කියලා. එහෙනම් මෙතෙන්ට යනවනේ මේ සෙට් එක කියලා අපිට එතනින් පොඩ්ඩක් ඉඟියක් දෙනවා. ඊට පස්සේ අපි මෙතනින් මේකට යනවා දෙකට යනවා. එහෙනම් බහුසෛලික ඒක සෛලික කියලා බෙදාගත්තා. උතනක් බෙදාගෙන යද්දී අපි දැන් තුන බලනවා. තුන දිහා බලලා පස්සේ උත්ප්ලාව කතාවක් තියෙනවා. උත්ප්ලාව කතාව තිබ්බ සාගසම් එක්ක නේද? ඊට පස්සේ බලන්න D E කියන්නේ සාගසම්නේ. එහෙනම් මේක සාගසම් තමයි. සාගසම් එක්කින් අනිත් එක්කිනානේ D කියන්නේ. එහෙනම් D මේ පැත්තට ඇවිල්ලා මේ පැත්තට E එනවා. ඊට පස්සේ අපි බලනවා දැන් සෛල බිත්ති නැති සෙට් එක. දැන් මේ කට්ටිය බෙදිලත් ඉවරයි. කරන්න දෙයක්වත් නැහැ. එහෙනම් අපි මොකද්ද කරන්න ඕන? මේ කට්ටිය හතරට දාමු. කොහොමද හතරටනේ දාන්නේ? චවිකාව කියන එක අපි කතා කරන්නේ මෙන්න මේ කියන ජීවින් තුන් දෙනාටනේ. එහෙනම් මේ කට්ටිය අපි හතරට දැම්මා. හතරට දැම්මට පස්සේ ඔන්න එනවා චවිකාව තියෙන කට්ටිය දිහා බැලුවට පස්සේ ඒ කට්ටිය දෙන්නෙක් ඉන්නවා. එහෙනම් මේක යවන ඊළඟට පහට. පහට යවුවට පස්සේ බලන්න පක්ෂම තියෙන පක්ෂම නැති එකකින් අපිට මේ දෙන්න බෙදා ගන්න පුළුවන්. හරිද? ඔන්න ඔහොම තමයි කරන්නේ. ඉස්සෙල්ලා ජීවින් ටික දාගත්තා. ඊට පස්සේ මෙන්න මෙතන බෙදෙන නම්බර එක මෙතන ලියන්න අනිවාර්යෙන්. හරි. 2 නම් 2 මෙතන. ඊට පස්සේ 3 නම් 3 මෙතන. 4 නම් මේ තියෙන 4. 5 නම් 5. ඊට පස්සේ මේක දිහා බලාගෙන මේක පුරවන්න තියෙන්නේ. එතකොට විනාඩි 4කින් වගේ මේක මේ ප්‍රශ්නෙම ලියා ගන්න පුළුවන්. හරි. ඔන්න ඔහොම තමයි එතකොට මේ ඕක බෙදාගන්නේ. එහෙනම් අද වීඩියෝ එක ඔච්චරයි. තවත් මේ වගේ වීඩියෝ ඉස්සරහට එනවා. මේ channel එකත් එක්ක එකතු වෙන්න subscribe කරලා තියාගන්න.